ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්න අදත් අපේ channel එකට. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තිනවා තවත් සුපිරි Adobe Premiere Pro software එක සම්බන්ධ tutorial එකක්. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ Adobe Premiere Pro software එක පාවිච්චි කරලා time lapse video එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කියන්නේ වීඩියෝ එකක ස්පීඩ් එක වැඩි කරලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් ඒක කොහොමද කියලා බලන්න කලින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක click කරන්න. ඒක click කරාට පස්සේ එන bell icon එකත් ඕල් කරගත්තොත් ඔයාලට පුළුවන්කම ලැබෙනවා අපි ඉස්සරහට දාන මේ වගේ වැදගත් videos ඔයාලට notifications මගින් ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම ඔයාගේ යාළුවෙක්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනොත් like කරන්න. ඉතින් එහෙනම් අපි දැන් බලමු කොහොමද time lapse වීඩියෝ එකක් Adobe Premiere Pro software එක පාවිච්චි කරලා හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාගේ Adobe Premiere Pro software එක open කරගන්න. ඉතින් මම මගේ Adobe Premiere Pro 2019 software එක open කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම මෙන්න මෙතන තියෙන new project කියන එකට යනවා. ඊට පස්සේ මම මේ project එකට නමක් ලබා දෙනවා time lapse කියලා. ඉතින් ඔයාලත් ඔයාගේ project එකට නමක් ලබා දීලා ඒක open කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාට time lapse වීඩියෝ එක හදාගන්න අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ project panel එකට import කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් එකට ඔයාගේ project panel එකේ right click කරලා මෙන්න මෙතන තියෙන import කියන එක click කරන්න. ඊට පස්සේ අදාළ location එකකින් ඔයාට අවශ්‍ය වීඩියෝ එක import කරගන්න. ඉතින් මෙතනදී මම මෙන්න මේ වීඩියෝ එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒක නිසා මම මේක click කරලා මෙතන open කියන button එක click කරනවා. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඒක මෙන්න මේ විදිහට import වෙනවා. ඊට පස්සේ මම ඒකට මෙහෙම ක්ලික් කරලා ඒක මෙන්න මේ mouse එකෙන් ක්ලික් කරගෙන අරගෙන ඇවිල්ලා මගේ timeline එකට අතාරිනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එක. ඉතින් මම මේකේ මට අවශ්‍ය නොවන කොටස මෙන්න මේ විදිහට කට් කරලා ඩිලීට් කරලා දාගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් ඔන්න ඔය විදිහට ටිකක් ස්ලෝ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මට ඕනේ මෙන්න මේ වීඩියෝ එකේ ස්පීඩ් එක වැඩි කරන්න. ඉතින් ඒකට කරන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එකට මෙන්න මේ විදිහට right click කරලා මෙතන තියෙනවා speed duration කියලා එකක්. මෙන්න මේක click කරන්න. ඉතින් මේක ක්ලික් කරලා මෙන්න මේ 100 කියන එක ඔයාලා වැඩි කරන්න ඕනේ. ඉතින් මෙතනදී මම මේකට 200ක් දාගන්නවා. 200ක් දාලා මෙන්න මෙතන තියෙන ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා. එහෙම නැත්නම් කීබෝඩ් එකේ තියෙන එන්ටර් එකත් ක්ලික් කරාට හරි ඒක හරියනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන මම දැන් ඒක ප්ලේ කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් තිබ්බට වැඩිය මේ වීඩියෝ එක මේ විදි ස්පීඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට එතකොට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් තවත් ස්පීඩ් එක වෙනස් කරගන්න ආපහු right click කරලා speed duration වලට ගිහිල්ලා වැඩි හෝ අඩු කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී 250ක් දාගෙන ආපහු ඔයාලට පෙන්නන්න. ඉතින් එතකොට ස්පීඩ් එක තව ටිකක් වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට තමයි time lapse වීඩියෝ එකක් Adobe Premiere Pro software එක පාවිච්චි කරලා හදාගන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. මොකද එයාලත් මේවා සම්බන්ධයෙන් දැනගන්න කැමති කෙනෙක් නම් එයාලත් වීඩියෝස් හොයන ඇති. ඉතින් ගොඩක් හොඳ වීඩියෝ එකක් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවෙක්ටත් බලන්න පුළුවන් කියලා හිතන මට්ටමේ තියෙන වීඩියෝ එකක් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම ඉස්සරහට අරන් එන්න වෙන වීඩියෝස් පිළිබඳ අදහස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකකින් ඒවා කමෙන්ට් කරන් යන්නත් අමතක කරන්න එපා.
ඒ වගේම ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙනවා රතු පාට subscribe button එකක්. ඒක click කරන්න. ඉතින් ඒක click කරාට පස්සේ එන bell icon එක all කරගත්තොත් ඔයාලට හැකියාව ලැබෙනවා අපි ඉස්සරහට දාන මේ වගේ වැදගත් වීඩියෝස් ඔයාලා ගන්න notifications මගෙන් ගෙන්න ගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.